ආයුබෝවන්. 2026 සිංහල දෙමළ අලුත් අවුරුද්ද උදා වෙමින් පවතින මොහොතේ විශේෂයෙන්ම සමස්ත ලෝකයටමත් ශ්‍රී ලංකාවටමත් ඒ වගේම ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ජීවත් වෙන අපේ සියලුම සිංහල දෙමිළ පුරවැසියන්ට සුබ නව වසරක් සුබ අලුත් අවුරුද්දක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඊට අමතරව මේ මොහොතේ ලෝකයේ පවතින යුදමය ගැටුම් අවසන් වෙලා මේ රටේ ආර්ථික පීඩනයෙන් පෙළෙන ජනතාවට ඒ වගේම මේ රටේ වැඩ කරන ජනතාවට ව්‍යාපාරිකයන්ට සියලුම ආකාර රාජ්‍ය පෞද්ගලික ඇතුළු ඒ සියලුම අංශවල සිටින පිරිසට වගේම ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ මහනගර සභාවේ සියලුම නිලධාරීන්ටත් ඒ වගේම සියලුම සේවක මහත්ම මහත්මීන්ටත් උදා වෙන සිංහල දෙමළ අලුත් අවුරුද්ද සුබම සුබ නව වසරක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ අලුත් අවුරුද්දේ කෝට්ටේ බදු ගෙවන ජනතාවටත් සියලුම පුරවැසියන්ටත් අපේ මේ ප්‍රදේශවාසී ඔබ සියලු දෙනාටත් සිංහල දෙමළ අලුත් අවුරුද්ද සාමය සතුට වාසනාවන්ත අලුත් අවුරුද්දක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරන අතරම විශේෂයෙන්ම ඉදිරි අලුත් අවුරුද්ද තුල මේ මහනගර සභාවෙන් ඔබ බලාපොරොත්තු වෙන ජනතා සේවාවන් කාර්යක්ෂමව විනිවිදභාවයෙන් යුක්තව වඩාත් ඉක්මනින් සිද්ධ කිරීමට ඒ වගේම ජනතාවගේ ගැටලු හඳුනාගෙන ඒවාට ඉක්මන් විසඳුම් ලබා දීමට අලුත් අවුරුද්දේ අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් විශේෂයෙන්ම ලෝකයටත් අපේ රටටත් යුද බිය නැතුව හොඳ ආර්ථික සහ මේ නවෝදයක් සහිත අලුත් අවුරුද්දකට අපි ආශිර්වාද පතනවා.